ශාරදා විවාහක කාන්තාවක්. නමුත් මේ ශාරදාට සුන්දර විවාහ ජීවිතයක් නම් තිබුණේ නැහැ. ඇයගේ නැන්දම්මාත් සැමියාත් මේ ශාරදාට නිතරම බොහෝම කරදරගෙන දෙනවා. ඇයට හැම වෙලේම පහර දෙනවා. ඉතින් ශාරදා තමන්ගේ මේ දුක්බර ජීවිතය ගැන හිතමින් කඳුළු සලමින් ඉන්නවා. මේ මොහොතේත් ශාරදාගේ මුහුණේ තැලුන් පහරවල් තියෙනවා. ඒ ඇයගේ සැමියාගෙන් පහර කෑමට සිද්ධ වුණ නිසා. මොනතරම් අසාධාරණ ජීවිතයක්ද දෙවියෝ මට මේ දීලා තියෙන්නේ. මගේ අම්මයි තාත්තයි හිටියානම් කවදාවත්ම මට මෙහෙම වෙන එකක් නෑ. ඒගොල්ලොත් පොඩි කාලෙම මැරුණ නිසා සතුටින් ජීවත් වෙන්නයි මම විවාහයක් කරගත්තේ. දැන් ඉතින් මගේ දුවත් මම පොඩි කාලේ දුක් විඳා වගේම දුක් විඳිනවා. මොනතරම් පව්කාර ගෑණියක්ද මම. මොනතරම් හොඳින් නැන්දම්මටයි මහත්තයාටයි සලකවුවත් හැමදාම මට පීඩාවක්මයි සිද්ධ වෙන්නේ. හැමදාම ගුටි කකා මං ජීවත් වෙන්න ඕනේ. මෙහෙම කියපු ශාරදා නිදා ගන්න සූදානම් වුණා. මොකද ඇයට පහර කාපු නිසා ගොඩක් ඇඟට දෙහෙට්ටුවක් දැනුණා. මේ අතරතුරේදී ශාරදාගේ සැමියාත් නැන්දම්මාත් ගොඩක් නරක දෙයක් කරන්නයි සූදානම් වෙන්නේ. ඉතින් මේ සැමියා සහ නැන්දම්මා ශාරදා සහ දියණිය ඉන්න කාමරයට ඇවිල්ලා මේ ශාරදාට නිින්ද ගිහින්ද කියලා බැලුවා. ඒ ගොඩක් ලොකු දරුණු දෙයක් කරන්නයි. මොවුන්ගේ හිතේ බොහෝම නරක අදහසක් මේ වෙනකොටත් තියෙනවා. ඔන්න පුතේ, මේ ගෑනිට දැන් නම් හොඳටම නිින්ද ගිහිල්ලා තියෙන්නේ. දැන් ඉතින් අපි හිතපු දේ කරා නම් අපිට එතනින් පස්සේ හොඳට ජීවත් වෙන්න පුළුවන්. පුතාට මම වෙන හොඳ ලේලියක් ගෙනත් දෙන්නම්. පේනවනේ, හරි හමන් රූපයක්වත් නෑ නෝ මේ ගෑනිට. පුතාට මං හොඳ ලේලියක් ගෙනත් දෙන්නම්. දැන් ඉතින් අපි අපේ වැඩේ කරමුකෝ. හොඳයි අම්මේ. මේ ගෑනිත් එක්ක ජීවත් වෙලා මට මගේ ජීවිතෙත් එපා වෙලයි තිබුණේ. අම්මට විශ්වාසයිද මේ ගැන කවුරුවත්ම දැනගන්න එකක් නෑ කියලා. මේ ගැන කවුරු හරි දැනගත්තොත් අපි දෙන්නටමයි අන්තිමට කරදරේ. මොන පිස්සුදමයි පුතේ, මේ ගෑණි මැරුණත් කාටවත් ගාණක් නෑ. මොකෝ ඉතින් මේ ගෑණි ඉන්නවද මැරුණද බලන්න. මේ ගෑණිට දෙමෝපියෝන්වත් ඉන්නවා කියලා ය. මැරුණටවත් කාටවත් ගාණක් නැහැ. අපි අපේ වැඩේ කරමුකෝ. හරි අම්මේ. මේ ගෑණි දැන් මෙතනින් නැගිටින්න කලින් ඉක්මනටම මේ ගෑණිව ඉවරයක් කරලා දාමු. මටත් ඕනේ මේ ගෑණිගෙන් ඉක්මනටම නිදහස් වෙන්න. මට මේ ගෑණිත් එක්ක ජීවත් වෙන එක ඒතරමටම එපා වෙලයි තියෙන්නේ අම්මේ. මේ විදිහට කතා වුණ ශාරදාගේ නැන්දම්මයි සැමියයි ඇඳේ තිබුණු කොට්ට අරගෙන මේ ශාරදාගේ හුස්ම හිර කරලා ශාරදාව මෙතනම මරන්නයි සූදානම් වෙන්නේ. දෙවියන්ගේ ආශිර්වාදයකට වගේ ශාරදාට ඉක්මනින්ම ඇහැරුණා. ඉතින් ශාරදා දැනගත්තා තමන්ගේ නැන්දම්මායි සැමියායි ඇයව මරන්නට සූදානම් වෙනවා කියලා. ඇත්තටම ඔයාලා දෙන්න මාව මරන්නද මේ ලෑස්ති උනේ? දෙවියනේ, කොහොමද එහෙම දෙයක් හිතන්නේවත්? ඒ වගේම මම ඔයාගේ බිරිඳ. ඔයාලා දෙන්න කොහොමද මට මේ වගේ දෙයක් කරන්නේ? අඩුම තරමින් අපේ දරුවා ගැනවත් හිතන්න තිබුණා. මට මෙහෙම මැරෙන්න සිද්ධ වුණොත් මගේ දරුවට මොකද වෙන්නේ? ඔහේකින්වත් ඔහේගේ දරුවගෙන්වත් අපිට කිසිම වැඩක් නැහැ. ඔහේ මහා කාලකන්ණි ගෑණියක්. අපි නම් පොඩ්ඩක්වත් කැමති නැහැ ඔහේව මේ ගෙදර තියාගන්න. ඔහේ මේ ගෙදරට ආපු දවස් ඉඳන් අපිට කිසිම සතුටක් නැහැ. අඩුම තරමින් අම්මා තාත්තා ඉන්නවය. අම්මා තාත්තටත් ඔහේගේ මැරෙන්න සිද්ධ වෙන්න ඇත්තේ ඔහේගේ ඔය තියෙන කාලකන්ණිකමටමයි. ඔහේ වගේ මහා පාප කර්මයක් අපේ ගේ ඇතුලේ තියාගන්න අපි කැමති නැහැ. ඔහේව නම් ජීවත් වෙන්නවත් සුදුසු නැහැ. ඔහේ මැරිලා යන එකමයි හොඳ. මට මොන දේ කිව්වත් මට ඉවස ගන්න පුළුවන්. ඒත් ඔහේලගම ලේවලින් ඉපදුණු දරුවටත් ඔහේලා ඔය විදිහටද කතා කරන්නේ? ඒ දරුවගෙන් ඔහේලට කිසිම ප්‍රයෝජනයක් නැද්ද? මම දැන් අවුරුදු 10ක් තිස්සේම ඔහේලා දෙන්නගේ මේ වද වේදනා ඉවසගෙන හිටියා. ඒත් ඔහේලා මගේ දරුවටවත් සලකන්නේ නැති බව මට අදයි තේරුනේ. ඔහේලා මාව මරන්නත් ලෑස්ති වුණා. මම අනිවාර්යෙන්ම මේ දේවල් ගමේ මිනිස්සුන්ට කියනවා. මම අනිවාර්යෙන්ම ඔහේලාට හොඳ පාඩමක් උගන්වනවා. මම අහිංසකව හිටපු නිසා තමයි ඔහේලා මාව මරන්නත් ලෑස්ති වුනේ. ශාරදා මේ දේවල් ගමේ මිනිස්සුන්ට කියනවා කියලා කිව්වේ
ඇත්තටම ගමේ මිනිස්සුන්ව මේ ගැන දැනුවත් කරන්න නෙවෙයි. මේ මොහොතේ ඇයගේ ජීවිතේ බේරගන්න ඕන නිසායි. ශාරදා ඇත්තටම මේ දේවල් ගමේ මිනිසුන්ට කියන්න හිතන්නේ නැහැ. නමුත් මේ කතාවෙන් ගොඩක් බයටපත් වෙච්ච නැන්දම්මා ගොඩාක් කෝපයටපත් වුණා. ගමේ මිනිස්සු මේ දේවල් ගැන දැනගත්තොත් Tamanටත් පුතාටත් කිසිම ගැළවීමක් නැහැ කියලා දැනගත්ත මේ අම්මා ශාරදාට හොඳටම පහර දෙන්න පටන් ගත්තා. මේ පහර දෙන සද්දය ඇහිලා ශාරදාගේ පුංචි දුවත් ඇහැරුණා. ශාරදාට තේරුම් ගියා මේ ගෙදර හිටියොත් Tamanටත් Tamanගේ දියණියටත් අනිවාර්යෙන්ම ජීවිතයට අනතුරක් වෙනවා කියලා. ඉතින් ශාරදා කවදාවත්ම නොහිතපු විදිහට මේ ගෙදරින් යන්න හිතාගත්තා. ඇයට තවදුරටත් මේ ගෙදර ඉන්න ඕන උනේ නැහැ. අම්මේ, ඇයි අම්මේ ඔයා මේ අඬන්නේ? ඔයාට මොකද්ද උනේ? අනේ අම්මට මුකුත් උනේ නෑ මගේ දුවේ. මගේ දුව දැන් ගිහිල්ලා ඔයාගේ බෑග් එකට රෙදි ටිකක් දාගන්නකෝ. ඔයාගේ ලස්සන ඇඳුම් දාගන්න. අපි යනවා පුංචි ගමනක්. අනේ ඒක නම් හරිම හොඳයි. මම අම්මත් එක්ක ගොඩ කාලෙකින් කොහෙවත් ගිහිල්ලා නෑනේ. මම ඉක්මනින්ම මගේ ඇඳුම් ටික හදාගන්නම්. ශාරදා අකමැත්තෙන් උනත් තමන්ගේ මේ සැමියාව දාලා යන්න තීරණය කළා. ඒ තමන්ගේ දියණියගේත් ආරක්ෂාව වෙනුවෙන්. ඉතින් ශාරදා තමන්ට අවශ්‍ය රෙදි පිළිත් අරගෙන මහ වැස්සක් ඇදහැලෙන මොහොතේම තමන්ගේ දුවවත් අරගෙන මේ නිවසෙන් එළියට ගියා. නමුත් ඇයට යන්න නම් තැනක් තිබුණේ නැහැ. තමන්ගේ දුවවත් අරගෙන කොහෙට යන්නද කියලා ඇයට හරි හැටි අදහසක් තිබුණෙත් නැහැ. ඉතින් ශාරදා මේ මහ වැස්සේ එදා රෑ ගත කරන්න හිතාගත්තේ ගහක් යට. මේ අසරණ අම්මයි දුවයි ගහක් යට ඉන්නවා දැකපු එක්තරා කාන්තාවක් ශාරදාවත් දියණියවත් කැඳවාගෙන ඇයගේ නිවසට අරගෙන ගියා. දෙවියනේ මොනතරම් අනපුරු මිනිස්සුද මේ පොඩි දරුවටත් මෙහෙම කරා කියන්නේ. ඔයාව ගෙදරින් එළියට දාන එක අහන්නත් දෙයක්ද දුවේ? මමත් මේ ගෙදර තනියමයි ඉන්නේ. ඔය දුවට පුළුවන් ඕනම කාලයක් මේ ගෙදරට වෙලා ඉන්න. අපි පුළුවන් විදිහට ජීවත් වෙමු. මමත් තනියමනේ. මේ පොඩි දරුවා ඉන්න එකෙන් මටත් සතුටක් ලැබේවි. ඒත් නන්දත් ගොඩක් අමාරුකම් මැද්දේ ජීවත් වෙන්නේ කියලා මට තේරෙනවා. ඉතින් අපි තුන්දෙනාම ඉන්නකොට ඒක ගොඩක් ලොකුවට දැනේවි. නන්දට අපි දෙන්නවත් බලා ගන්න බෑනේ නන්දේ. මම කොහේ හරි යන්නම් මේ දරු පැටියත් අරගෙන. ඔය ළමයාට පිස්සුද? දැන් ඔය ළමයාමනේ කිව්වේ මට ඔය ළමයාට යන්න එන්න තැනක් නැහැ. අඩුම තරමින් දෙමව්පියන්වත් නැහැ කියලා. ඉතින් මේ පොඩි දරුවත් අරගෙන ඔය ළමයා කොහෙ කියලා යන්නද? මම කියන දේ අහලා මෙන්න මෙහෙට වෙලා ඉන්න. ඔයා දන්නවද අපේ කෝවිලේ රස්සාවක් හොයාගන්න පුළුවන්. කෝවිලට ඕන කරන වතුර හැමදාම අදින්න කෙනෙක්ව හොයනවා. මටත් පූජකතුමා ඒ ගැන කිව්වා. මම ගොඩක් වයස හින්දා මට ඒක කරන්න බෑ. ගඟෙන් වතුර අරගෙන ගිහිල්ලා කෝවිලට ඕන කරන වතුර පුරවන්නයි ඕනේ. ඔය දරුවට ඒක කරන්න පුළුවන් වෙයි. කෝවිලෙන් කෑම බීමත් ලැබෙනවා. ඒක නිසා ඔය දරුවා මෙහෙට වෙලා ඉඳගෙන ඒ රස්සාව කරන්න. කෑම බීමත් හැම දෙයක්ම කෝවිලෙන්ම ලැබෙනවා. හම්බෙන සල්ලිත් ඉතුරු වෙනවා. මට නම් කිසිම දෙයක් ඕන නැහැ. ඔයයි ඔයාගේ දරුවයි පුළුවන් විදිහට ජීවත් වෙන්නකෝ. එතකල් මං ඔයාලව බලා ගන්නම්. ඔන්න ඉතින් මේ ශාරදා මේ කරුණාවන්ත කාන්තාව කියපු විදිහටම කෝවිලට ගිහිල්ලා මේ රැකියාව ඉල්වා ගත්තා. පසුව ගඟට ගිහිල්ලා මේ කෝවිලට ඕන කරන වතුර හැමදාම අදින්න පටන් ගත්තා. මේ කෝවිලෙන් මොවුන්ට අවශ්‍ය කරන කෑම බීම හැම දෙයක්ම ලබා දුන්නා. ඒ වගේම මාසයක් අවසානයේදී ඇයට හොඳ මුදලකුත් ලැබුණා. මේ කරුණාවන්ත කාන්තාවගේ නිවසේ මාස 3-4ක්ම ගත කරපු මේ ශාරදා හිටි හැටියේම ගොඩක් අසනීප වුණා. ඇයට කිසිම වැඩක් පළක් කරගන්න පුළුවන් වුණේ නැහැ. අනේ දෙවියනේ, මගේ අම්මා දැන් සතියක් විතරම ලෙඩ වෙලා ඉන්නේ. එයාට නැගිට ගන්නවත් බෑ. අපිට උදව් කරන අත්තම්මයි එයාට කෑම බීම පවා කවන්නේ.
අනේ දෙවියනේ මගේ අම්මා ඔයාට දැන් මාස ගාණක් තිස්සේම වතුර අදිනවා. ඔයාගේ හැම වැඩකටම ඕන කරන වතුර එයයි ගේන්නේ. අනේ දෙවියනේ පුළුවන් නම් මගේ අම්මව සනීප කරලා දෙන්න. එයා ගොඩක් පව්. එයා ගොඩාක් දුක් විඳිනවා අපි නිසා. මගේ තාත්තත් එයාට ගොඩාක් නරක විදියටනේ සලකව්වේ. අඩුම තරමින් ඔයාවත් මගේ අම්මට පිහිට වෙන්නකෝ. එයා දැන් මාස ගාණක් තිස්සේම මහන්සි වුණේ ඔයාට ඕන කරන වතුර අරගෙන එන්න. ඔයා දන්නවනේ අපේ අම්මා ගොඩක් හොඳ කෙනෙක් කියලා. අනේ කරුණා කරලා අපේ අම්මට උදව් කරන්න. මේ පුංචි දියණියගේ කන්නලව්ව ඇහුණ දෙවියන් ශාරදාටත් මේ පුංචි දියණියටත් උදව් කරන්න තීරණය කළා. ඉතින් දෙවියන් ඇයගේ ස්වරූපයෙන් මතුවෙලා මේ ශාරදාගේ අසනීපය හොඳ කරලා දුන්නා. ඒ විතරක් නෙවෙයි බොහෝම හොඳින් කරුණාවන්ත විදිහට ජීවත් වුණ ශාරදාට මුළු ජීවිත කාලය පුරාම ගොඩක් පොහොසත්ව ජීවත් වෙන්නට ඕන කරන රන්කාසි මල්ලක්ම ලබා දුන්නා. ඉතින් ශාරදාත් මේ පුංචි දියණියත් ශාරදාට උදව් කරපු වැඩිහිටි කාන්තාවත් මේ තුන්දෙනාම ගොඩාක් සතුටින් මේ රන්කාසි භාවිතා කරලා ගොඩාක් පොහොසත් විදිහට මුළු ජීවිත කාලය පුරාම ජීවත් වුණා. ඒ තරමටම ඔවුන්ට රන්කාසි ලැබුණා. ඒ ශාරදාගේ ඉවසීමත් කරුණාවත් නිසයි.